वेलकम टू जगत फिटनेस चैनल थिंग अदत ओगलुत अलुत वीडियो का करन हितुना अद मम पोड वाहन इंदा वीडियो करन्ने मोकद इदे लबिन लाट मम ओकर वीडियो करन्न तमन इतन उत्साह करन्न थिंग राइट मम अद ओगलुंट कथा करन्न बलापुरुत्तु दे एकेन्ने गोडम्म कन्फ्यूज स्ट्रॉइड एकक इति मेक ගොඩක් කට්ටිය සයිස් කරන්න යූස් කරන්න පුළුවන් කටින් වලට යූස් කරනවද ඉතින් මේක කොහොමද මේක යූස් වෙන්නේ කටින් වලදී මොන වගේ තැන් වලද බල්කින් එකදී මොන තැනකටදී යූස් වෙන්නේ ඉතින් මේ වගේ කන්ෆියුස් වී ස්ට්‍රොයිඩ් එක ගැන තමයි මම කතා කරන්නේ බලමු අපි මොකක්ද මේ ස්ට්‍රොයිඩ් එක කියලා යන් අපේ වීඩියෝ එකට वीडियो गुड़ा कट्टी मगे इलब वीडियो थिंग नितरम इलतून अये मट मेन मे वीडियो एक्रा मे वीडियो एक्रा अनिवार्य बल आगे वीडियो रईट अद कथाकर बल पड़े तमाइ स्ट्रॉइड तमाइ कंफ्यूज स्ट्रॉइड थिंग मे कद कथार बला पड़ते स्ट्रॉइड नम तमाइ बोलोन थिंग अद कथाकर बोलोन रईट बोलोन की अभी मुखाद मनोद सैड इफेक्ट मनोद सैज करें कटिंग कोम दी मनोद स्टाक मनोद डोस मुखाद हाफ लाइफ इतनी मे ओख वीडियो कथा करना वीडियो की स्किप करें संपूर्ण वीडियो के बल्ला वेगवंतमें मैं वीडियो होना या शेयर करें नम तक चैनल के सपोर्ट वीडियो का लाइक करें थम्स अप करें सैड नोटिफिकेशन बेल क्लिक करें मगे वीडियो इसमें बल्ला पड़वा राइट मेक हिस्टरी मेक हिस्टरी के तमें इधम से पन है मेक इधम से पन है वगे तमें मेक स्ट्रॉइड डेट मेक हंधुनागे मेक स्पोर्ट हेकट एंट्री करें मेक ऑलमोस्ट इधन से पन है पसते मैंने मे बॉडी बिल्डिंग की फील्ड कुड़म उड्डेटर चेंज हेतु तमें मेकट एकतुना मेनमे मे स्ट्रॉइड्स वर्ग ई थिंक स्ट्रॉइड्स वर्ग एकतु मत तमें मेनमे बॉडी बिल्डिंग वाले मेक गुड़ाकम मे संपूर्ण पेरल गुड़ाक साइज इकने गुड़म ह्यूज मिनीस बलानी मेके मे इदास नमस पनह पसी मेक मार्केट ट्रायल इदास नमस हेट इदास नमस हेट हाथ अंगिया इट पास मेक मेक एतर बैंड थिंक मेक यूज कर मेक हरगेस एतर मेक हरगेस अश्वेंट उदान अश्वेन हॉर्स रेसोल्ट यूज करना इकोल दिल्ली हम लीन मसल तीन ई थिंक एवं तमाइल हम जम कर लांग रनिंग तीन थिंक मेवे दिखा स्ट्रेंथ मेक लीन मसल मेक स्टेमिना मे उम विन तमाइ मे हर मे बोलो की दुनि मेक अश्वेन वेनुंग हरगस्तपू कैन एनिमल प्रोडक्ट है मेक मिनीसुंट ट्रयल करपेगा मे बोलो नैकट कीन तव ब्रांड नेम तीन अभी दिन इको पॉस इट पास बोल बोल थिंक मे ना हतरे मेक मे एक्म देट तमाइ की अने मेक सत्वे एनिमल सत्वे मेक हरगसुप दया थिंक मेक ह्यूमन टेस्ट ऐक् मनुष्य टेस्ट ऐक् ई थिंक मेक फ्लेक्सीबल स्ट्रॉइड मेक सैज इकट कटिंग इकट मेक दिखट यूज कर थ्री मंथ सैकल लेकिन कटिंग कटिंग से वाट फस्ट मंथ की थ्री मंथ करना थ्री मंथ पल मंथ फस्ट कैन थ्री टू वन के लास्ट थ्री थ्री मंथ मेकना ट्वेल्व वीक्स वागे पलवनी मंथ पलवनी मसे वाट पुल मेक यूज कर पलवनी मसे यूज कर पास वाट इलांगट मेक ऐड करना हेतु मेक स्लो ऐक्टिंग तीन स्ट्रॉइड ई थिंक मेक यूज करना कटिंग सैकल लेकिन थ्री मंथ यानी पलवनी मस तूना पलवनी मस तमें मेक कर मेक बल्किंग हेकट यूज करना वाट मेक एनी टाइम यूज करना पुलवा इध मेक बल्किंग हेकट यूज करना वाट स्टाक दिखाने पुलवा इकनी मोखर दैक इकने मेक हरी होंदे मेक तनिया यूज करना मेक डी बोल डेका टेस्ट इत मे आगे अन्न पुलवा मुखद मेक इतकोड़ता मेक हम रिजल्ट अन्न पुलवा आगे साइज से कदी दैंग वाहिता दैंग मेके मेक ऑलमोस्ट सेम मेक ऑलमोस्ट सेम वे डायनाबोल तेक मुखद दू डायनाबोल के तीनवा मेथल की अल नीक अभी तुम विद्यानुकूल अभी संयोग विद्यानुकूल के मे संयोग गो तभी एक डायनाबोल के मेथल की अला
එක සංයෝගයක එක ඇඩ් වෙනවා මේ බෝල්ඩිනෝන් කියන එක ඒගොල්ලෝ නෙමෙයි මෙතිල් කියන එක අයින් කළා තමයි මේක හරි ගස්සල තියෙන්නේ මේක ඕල්මෝස්ට්ලි සේම් වගේ නෝ ඩීබෝල් ඒ වුණාට මේක ගොඩක් වෙනස් ඉතින් මේකේ ඒ කියන්නේ ඇන්ඩ්‍රොජෙනික් ඔර් ඇනබොලික් කියන කන්වර්ෂන් දෙකම තියෙනවා ඉතින් ඔයා දන්න ඇනබොලික් කියන්නේ මසල් බිල්ඩ් අප් වෙන හේතුව මේකේ මේ දෙකම අඩංගු වෙලා තියෙන ස්ටෙරොයිඩ් එක right api meke balu monoda meke thiyena benefits meke thiyena benefit tama lean muscle mass ekak karana ekena dry look ekak ekena oyage dannawa ekenne nikan hondata shade wela honda dry look ekak denawa itwas tama meke red blood cell wedi karana red blood cell wedi echa gan oya dannawa oyage muscle mass ekena muscle ekata oxygen wedi pura yana itwas IGF 1 receptor ekak meke wedi pura release karana itwas energetic meke sexual feel ekak improve karana samaharunta meke sexual feel ekak decrease wennat puluwa ewa tama strength අනික තයිදේ තමයි ෆැට් ලූස් කරන කෙනෙකුට මේක යූස් කරන්න පුළුවන්. ඒකෙදි මොකද වෙන කටින් සයිකලේ ෆැට් ලූස් එකෙදි මේක යූස් කරනවා. අපි ගොඩක් කට්ටි දෙනවා මහතයි. මහත් උනාට ඔයාට ෆැට් එක රිඩියුස් වෙනකොට ඔයාගේ ඔයාගේ සයිස් එක අඩු වෙනවා. මේකෙන් ගොඩක් කෙනෙක් මේක ඔයාගේ සයිස් එක ඔයාගේ ලුක් එකකේ මේකක් වෙන්නේ නැහැ. නේද? ඔයාගේ ෂේප් එක තමයි මේකෙන් එන්න බයි. ඉතින් ඒක තමයි මේකේ තියෙන වෙනස. ඒ කියන්නේ ඔයා ලුකුවට ඩ්‍රොප් වෙලා එන්නේ නැහැ. මේකේ සාමාන්‍ය ඔයාගේ අර ඔයා කලින් හිටියේ විදිහටම තිවිලා ඔයාගේ ඒ ලුක් එකටම හොඳ ඩ්‍රයි වෙලා ඔයාගේ වේට් එක රිඩියුස් වෙලා ලුක් එකක් එනවා. ඉතින් ඒකේ දුව හයි ප්‍රෝටීන් ඩයට් එකක් හොඳ ඩයට් ප්ලෑන් එකක් හොඳ වර්කවුට් ප්ලෑන් එකක් ඉන්නවා. ඊට පස්සේ මේකේ මේකේ ලිවර් එකට තියෙන හානිය අඩුයි. අනිත් ස්ටෙරොයිඩ් එක බැලුවම මේකේ ටොක්සින් ගැතිය පොඩ්ඩක් අඩුයි. අනික තමයි මේකේ මෙටබොලිස් රේට් එක හයි. ඒ කියන්නේ ඇඟට උරා ගන්න තියෙන ප්‍රමාණය වැඩි. රයිට්. මේකේ තියෙන සයිඩ් ඉෆෙක්ට්. මේකේ තියෙන සයිඩ් ඉෆෙක්ට් තමයි මේක පිටියුටරි එකට කෙලිම් ඉෆෙක්ට් එනවා. ඒ කියන්නේ වාගේ නැචරල් ටෙස්ට් එක සම්පූර්ණ මිස්ටොප් වෙනවා. ආගේ ස්පර්ම් කවුන්ටි කවුන්ට් එකත් අඩු වෙන්න පුළුවන්. ඒ කියන්නේ අපි දන්නවා පිටියුටරි ග්ලෑන්ඩ් එකෙන් තමයි ඕගලොන්ට ටෙස්ට් හරි ගසන ටෙස්ටිකල් වලට මැසේජ් දෙන්නේ. මේක කෙලිම්ම හිට් කරනවා ආගේ පිටියුටරි ග්ලෑන්ඩ් එකට හිට් කරනවා නැචරල් ටෙස්ට් එක කට් වෙනවා. ඒකම ආගේ ස්පර්ම් ක්වොන්ටිටි එකත් අඩු වෙනවා. අනික තමයි වාගේ ටෙස්ටිකල් ස්ට්‍රිං ඒ වාගේ උෂණ කෝෂ ඇකිලෙන්න පුළුවන්. ටෙස්ටිකල් ස්ට්‍රිං එනවා කියන්නේ උෂණ කෝෂ ඇකිලෙනවා. ඊට පස්සේ තමයි වාගේ බ්ලෝඩින් ෆීල් එකක් ඇක්නි ඊට පස්සේ වාට එන්න පුළුවන් තව හෙඩේක් එක ඊට පස්සේ වාතන අපේ ලිබඩෝ ලෝ වෙන්න පුළුවන් ගයිනෝ මෑන් බූබ්ස් ඉතින් මේ වගේ දේවල් එන්න පුළුවන් එක තමයි ෆීමේල් කෙනෙක් කාන්තාවක් යූස් කරොත් එයාගේ වොයිස් එකේ චේන්ජ් එකක් වෙන්න පුළුවන් ඉතින් මේක තමයි මේකේ තියෙන සයිඩ් ඉෆෙක්ට් මේකේ හාෆ් ලයිෆ් එක ඕල්මෝස්ට් 25 to 30 days ඒ කියන්නේ මේක ලොง ලොง හාෆ් ලයිෆ් ඇති නේ හේතුව තමයි මේක සත්තුන්ට ඇනිමල් ඇනිමල් ප්‍රොඩක්ට් එක මේක හියුමන් ප්‍රොඩක්ට් එකක් නෙවෙයි ඉතින් ඒක මේඳ මේක හාෆ් ලයිෆ් එක ගොඩක් වැඩි ඉතින් මේක සයිකල් ඩියුරේෂන් එකක් අපි සාමාන්‍යයෙන් 3 to 4 week තමයි යන්නේ මේක ඊට වැඩි යූස් කරන්න එපා මොකද මේක more than 3 week use කරන්න එපා මේක ස්ටැක් එකක් විදිහට use කරන්න මොකද අනික තමයි මේකේ ඩොස් එක 200 to 400 mg වගේ යන 200 to 400 mg යන්න පුළුවන් per week ඉතින් ඇත්තටම ස්ටෙරොයිඩ් එකක් කියන්නේ ජෝක් එකක් නෙමෙයි ස්ටෙරොයිඩ් එකක් කියන්නේ ඇත්තටම ඔයාගේ ඇඟට දෙන සම්පූර්ණම ඇඟට කරන ලොකු බලපෑමක්. ඉතින් ස්ටෙරොයිඩ් වර්ග යූස් කරන්න එපා. පුළුවන් තරම් නැචරල් කාලස් කැමවලින් යූස් කරන්න. ස්ටෙරොයිඩ් එකක් යූස් කරන්න පුළුවන්. ඔයා ප්‍රොෆෙෂනලි ඔයා හිතනවා නම් يعني ඔයා ලොකු රේන්ජ් එකකට ලොකු ටාගට් එක ලොකු ගෝල් එකට යනවා වට අනිවාර්යයෙන් යූස් කරන්න වෙනවා. මොකද ඔයා එළියේ තියෙන environment at එක එළියේ තියෙන players ලත් එක්ක සෙල්ලම් කරනකොට හොඳ huge muscle හොකන් හොඳ muscle හොඳ finishing තියෙනුනේ. ඉතින් ඒක ඇතුළු පොඩි පොඩි දේවල් වලට සාමාන්‍ය දේවල් ඉතින් මේ දේවල් යූස් කරන්න එපා. ඉතින් මේක තමයි මම බෝල්ඩිනෝන් වලින් කියලා දෙන්න හිතයි. ඉතින් මොන හරි ඕගලොන්ට දැනගන්න තියෙන ඕගලොන්ට යූස් කළ මොනවද side effect ඉතින් මේ වගේ දේවල් තියෙනවා මට අනිවාර්යෙන් comments කරන්න. මේ මාත් එක නිතරම එකතු වෙලා ඉන්න. ඉතින් මේකේ තවත් අලුත්ම videos ගෙන ඕගලොන්ට අලුත්ම දේවල්. ඉතින් කොහොමද කෙලින්ම හැමදේම හරියටම කියලා දෙන්න channel එකක් right. අපි තවත් අලුත්ම වීඩියෝ එකක් හම්බෙමු. I am Jagat. Thank you. Take care guys.